අයයි තියෙනවා. ඉතින් එහෙමත් තියෙනවා සමහරවල්. සමහර වෙහෙර විහාරස්ථානවලට ගිහිල්ලා දොරවල් ඇරලා බැලුවම ඒ දොර ඇරලා නැහැ අවුරුදු 5කින් 6කින්, ඒ තරම් ඉඩ පහසුකම් තියෙනවා. හැබැයි හම්බන්තොටට යනකොට, වීරවිලට යනකොට, ඉස්තිස්ස මහරාමයට යනකොට, මිරිජ්ජ විලට යනකොට, ওই පැටිවලට යනකොට සමහරලාට වෙහෙර විහාරස්ථාන තියෙනවා. මේ වෙලාවේ පින්වත්නි දාන්න ටික නොලැබෙන. ලංකාවේ කවුරුවත් කතා කළේ නැහනේ. ලංකාවේ විවිධ සාසනික වශයෙන් සංවිධාන කොට නැගිලා තිබෙනවා. විවිධ සාසන ආරක්ෂක බල මණ්ඩල කොට නැගිලා තිබෙනවා. විවිධ වැඩපිළිවෙළ ලංකාවේ කොට නැගිලා තියෙනවා. මේ කොරෝනා වෛරසයත් එක්ක ස්වාමින් වහන්සේ ඔබ වහන්සේලා විදුලි බිල ගෙවා ගත්තේ කොහොමද? ස්වාමින් වහන්සේලා ඔබ වහන්සේලා දාන්නේ ටික ලැබුණාද? දැන් ගම්වල දායකයන්ට මේ මොහොත වෙනකොට පින්වත්නි ආහාර පාන බොහෝම අගහිඟයි. ඉතින් කොහොමද පන්සලක් හාමුදුරුව නඩත්තු කරන්නේ? විපක්ෂ නායකතුමා අපිට ගෙනල්ලා දෙන දානේ ටික මේ දවස්වල පසුගිය කොරෝනා සමයේ ඇත්තටම දැක්කම වළඳන්න ලෝබයි. ඒ තරම් දුප්පත් අහිංසක දාන අපිට ගෙනල්ලා දෙනෝ. අපිට තේරෙනවා දායකයන්ගේ නැතිබරිකම, අගහිඟකම. ඒ දානේ දැක්කම වියලි සලාගේ දිසනත් අතනගේ මැද්දුමනේ වියලි සලාගේ ගෙනල්ලා දෙනවා පොල් බෑවයි, බොංචි කරල් හතරයි, කැරට් අල දෙකයි අපිට ගෙනල්ලා දෙනවා. මේ සත්‍ය අපි මෙව ලෝකෙට කියන්න ඕන. මට මේ හක්කේ තියන් බණ කියලා යන්න පුළුවන් මේම වැඩක් නැහැ. මේ සත්‍ය කවුරු හරි හාමුදුරු නමක් ලෝකෙට කියන්න ඕන. වෙහෙර විහාරස්ථානවල විදුලි බිල් අහස උසට ගොඩ නැගිලා පින් කැටේට, පඳුරු පෙට්ටියට, ආධාර ලයිස්තුවට දායකයට දෙන්න ආධාරයක් අතේ නැත්නම් පන්සලේ ලයිට් බිල ගෙවන්න විදියක් නැහැ. එහෙම ගැටලුවක් තිබෙනවා. පන්සල බොහොම ලස්සනට ගොඩ නැගුවා. මේ පන්සලට වැඩම කළ පිටස්තර භික්ෂුන් වහන්සේ නමක්, මහරහතන් වහන්සේ නමක්. උන්වහන්සේ ඉදුරන් සංවරයි. බොහෝම ඉදුරන් සංවරව කටයුතු කරන දායකයතු හරි පැහැදුනා. හැබැයි මේ පන්සලේ විහාරාධිපති හාමුදුරුව, මේ කාශ්‍යප සම්බුද්ධ ශාසනේ උන්වහන්සේ පින්වත්නි මහරහත් වෙලා නැහැ, මාර්ගඵලයක් ලැබලා නැහැ ලෞකිකයි. අලුතින් වැඩම කරපු ස්වාමීන් වහන්සේ, මොකද ඉස්සර භික්ෂුන් වහන්සේලාට ස්ථීර වශයෙන්ම පන්සල් තිබුණේ නැහැ. ඔය ආරාමිකවත, සේනාසනවත, ගමිකවත වගේ වත් තියෙනවා. එතකොට මේ වත් වලින් කියන්නේ පන්සලකට ගියාට පස්සේ ඉන්න ආකාරය, ගමකට ගියාම කොහොමද කටයුතු කරන ආකාරය, සෙනසුණක් පරිහරණය කරද්දී කොහොමද මේ කටයුතු කරන ආකාරය, මේ ගැන විස්තර තියෙන්නේ. එතකොට මේ පිටින් වැඩම කරන ස්වාමින් වහන්සේ නමකට නවාතැන් ලබා දෙන්න ඕන. බාරගත්තා. දායකයතු හරි පැහැදුන අලුත් හාමුදුරන්ට ඉඳුරන් සංවරයිනේ. එක දවසක් දායක කුලක දානියක් තියෙනවා. දැන් අර පැරණි හාමුදුරුවන්ට ටිකක් හිතේ ඉරිසියාවක් ඇති වෙනවා. කවුරු හරි කෙනෙක් හොඳට හොඳට වැඩ කරගෙන යනවා නම් අපේ අර ගායක මහත්මයෙක්කුත් කියනවනේ නේද, කොහොම කොහොම හරි ගහපන් ලාභම් පෙස්සම් කියලා කියනවා. හොඳට කවුරු හරි වැඩ කරනවා නම් ලාභෙටම තියෙන දේ තමයි පෙස්සම් අරගෙන ගහන්න පුළුවන්. ලංකාවේ එහෙමයිනේ නේද? ලංකාවේ පින්වත්නි, ලංකාවේ තරම් කල්පනා කරලා බලන්න, කේලම් කියන උගුල්ලට ඕන නූල් අදින, නූල් සූත්‍ර කරන જાතියක් ලෝකෙ වෙන කොහෙවත් තියෙනවද මම දන්නේ නැහැ. එහෙම જાතියක්. එහෙම જાතියක්. එක දණකින් කිව්වේ පින්වත්නි, කපුටු පිහාටුවක් වමනේ ගොඩක තිබ්බා කියලා. එක දණකින් කිව්වේ එහෙමයි. මේක අන්තිමට යනකොට කිව්වේ කපුටු 100ක් විතර වමනේ ගොඩක වැටිලා මැරිලා හිටියා කියලා. අන්තිමට යනකොට එහෙ උරටක් නේ. ඒ නිසා මතක තියාගන්න පින්වත්නි, දැන් මේ අලුත් හාමුදුරන්ට බොහෝම ප්‍රියශීලී දායකයෙක්. පැරණි හාමුදුරන්ට පොඩි ඉරිසියාවක් ආවා. මාර්ගඵලයක්වත් ලැබල නැති මේ ස්වාමීන් වහන්සේලා කල්පනා කරා අලුත් කෙනා දැන් ඉදිරියට යනවා, ඉදිරියට යනවා. දැන් පොඩි ඉරිසියාවක්, කුහකකමක් හිතෙනවා. කවද්ද මේ ස්වාමීන් වහන්සේ පන්සලෙන් වඩින්නේ කියලා කල්පනා කර කර ඉතියා. එහෙම තියෙන්න පුළුවන්. ප්‍රධාන දායක කුලේ දානමය පින්කමක්, දායකයත් වෙලා ආරාධනා කළා ස්වාමීනි ධනට වඩින්න. ස්වාමීන් වහන්සේලා පින්ඩපාතේ වැඩම කළේ. ස්වාමිනාසල ඉල්ලලා වැළඳුවේ නෑ. පින්නපාතේ වැඩම කරාම ගෙදර ළඟ කඩුල්ල ළඟ තුස්නිම් භාවයෙන් පාත්‍රය තබාගෙන ඉන්නවා. ස්වාමිනාහස අපේ ගෙදර දාන්නේ නෑ, වෙන ගෙදරකට වඩින්න කියලා කියනවා. දාන්නේ නැත්තම් නැත්නම් අපි දානි බෙදනවා. මේ පාත්‍රයට ලැබෙන දානීය සුවිශේෂී. මේ පාත්‍රයේ තිබෙන ලෝහමය වටිනාකමත් එක්ක ඇඹුල් වර්ග, විවිධ රස වර්ග, විවිධ දේවල් අපි මේකට පූජා කරා. මේකේ ඖෂධීය වටිනාකමක් තියෙනවා මේ දාන වේලේ. එහෙමයි ස්වාමිනාහසලා නිරෝගිමත් වෙන්නේ. ඉතින් පින්වත්නි, ධනට ආරාධනා කළා. ආරාධනා කරගමන් ගෝ ස්වාමීන් වහන්සේ අර අලුත් හාමුදුරුවොත් වඩම්මන්ට ඕන ධානේ. ඕන දැන් තවත් චකිතයක් ආවා. මුන්දලාට අපි මේච්චර කල් පන්සලේ ඉන්නවා, අලුත් හාමුදුරු ගැනමයි කල්පනාව කියලා. අලුත් හාමුදුරු වඩම්මන්ට කිව්වට පස්සේ දැන් පින්වත්නි, ස්වාමීන් වහන්සේලා ධනට වඩින දවස ආවා. ස්වාමීන් වහන්සේලා කල්පනා කළා, අර පැරණි සාන්දුහන්සලා පන්සලේ චාරිත්‍රයක් තියෙනවා, ගෙඩිය ගන්නවා, සංඝ සන්නිපාතයක්, සංඝයා රැස් කරන්න ධනට වඩින වෙලාවට, ඔය කර්ම කරන වෙලාවට, වතාවත් කරන වෙලාවට සංඝයා රැස් කරනවා.
ඉතින් ඒ නිසා මතක තියාගන්න gediya ගහනවා. gediyata gæhuwe niya potten. gediyata niya potten kaatawat ehinne nathuwen. næ kiyannat bæni. daanayata wedama kala ara alut swamin wahanse wediye næ. daayakayat gæhuwa ko swamini alut swamin wahanse. api itin kiwwa me wadinta kiyala onna taama 10 wenakan satapila. daval daana welawa wenakan satapila. unwahanse wadina kenek nemeyine. අප්‍රසාදය ඇති කරන්න. දැන් දාන්නේ පූජා කළා දායක ඇතුකෝ එහෙනම් ස්වාමීන් වහන්සේ ඉක්මනින්ම මේ කිරිබත් පාත්‍රයක් තියෙනවා මේක ගිහිල්ලා පූජා කරන්න අලුත් ආම්බුරන්ට. මේ කිරිබත් පාත්‍රය අතට අරගෙන යන ගමන් කල්පනා කරනවා දානෙට වඩම්ම ගත්තේ නැති කොට දානෙ බිහින් දෙන්න උනා කියලා කල්පනා කරලා යන ගමන් බුර බුරා නැගෙන ගිනි මැලයක් තියෙනවා. මේ කිරිබත් පාත්‍රය ගිනි මැලයට හැරුවා. බත් දැට චිටි චිටි ගාලා පුපුරල පිච්චුණා. මහරහතන් වහන්සේ දැක්ක දවසින් මම තවකල් මේ පන්සලේ හිටියොත් මේ පෘථග්ජන හාමුදුරු පව පුරව ගන්නවා. මම පිළිබඳ වෙරේ බැඳ නිසා මම ඉක්මනින් වඩින්ට ඕන පාත්‍රාසි උරු අරගෙන එළියට බැස්සා. කොහෙද ස්වාමීනි වඩින්නේ? මම වෙන විහාරස්. අනේ බොහෝම හොඳයි වෙන පන්සලකට යනවා. නං ආයි මේ පැත්තේ ආවොත් වඩින්නකෝ කිව්වා. හැබැයි මේ කරගත්තු පව නිසා මේ ස්වාමින් වහන්සේ හිතේ තැවි තැවි ජීවත් වුණා. අන්තිමට අපවත් වෙලා ගිහින්ලා පින්වත් අවීචියේ ඉපදුනා. මොකද මහරහතන් වහන්සේ නමකට දානේ වැරද්දුවේ. මේ දානේ ටික දැම්මේ ගිනිමැලියට මහරහතන් වහන්සේගේ දානේ ටික. අවීචියේ ඉපදිලා අවුරුදු 100,000 ගානක් අවීචියේ දුක් විඳා. අවීචියේ දුක් විඳලා පින්වත්නි මේ ස්වාමින් වහන්සේ අවීචියේ දුක් විඳලා ආපහු උත්පත්තියකට එනවා. මේ කාශ්‍යප බුද්ධ ශාසනය වෙච්ච සිද්ධියක්. අපේ ගෞතම සම්බුද්ධ ශාසනය දක්වා මේක දිග්ගැස්සෙනවා. අවීචිය ඉපදිලා 100,000 ගානක් අවුරුදු දුක් විඳ තමන්ගේ හිතේ ඇතුණු දූෂ්‍ය සිත නිසා අවසන් නොවේ කලකම් ඵල දෙවා මිස කියලා කිව්වේ ඒකනේ. අනිවාර්යෙන් කලකම් ඵල දෙනවා. පින්වත්නි අවීචිය ඉපදිලා දුක් විඳලා ඊට පස්සේ යකෙක් වෙලා ඉපදුණයි කියන ආත්ම භාව 500ක් යකෙක්. යකාට මොනවද කන්න තියෙන? තටු පිදේනි, සෙම සොටු මල මුත්‍රා. ඒවා තමයි ආග්‍රහණය කරන්නේ. එහෙමවත් යකෙක් වෙලා ආත්ම 500ක් ඉබදිලා පින්වත්නේ එහෙමවත් වඩක් බිරෙන ආහාරයක් ගත්තේ නැහැ කියලා කියනවා. හැබැයි හැම ආත්මයකම තිබුණා වාසනාවක් මැරෙන්න කලින් එක සැරයක් හරි බඩ පිරෙන ආහාරයක් ලැබනවා. එක එහෙම වාසනාවක් තිබුණා. මැරෙන්න කලින් එක සැරයක් හරි බඩ පිරෙන ආහාරයක් ලැබෙන එහෙම වාසනාවක් තිබුණා. කියනවා සෙමසුටු මල මුත්‍රා අසුචි ගන්ධයක්වත් බඩ පිරෙන්න ලැබුණේ නැහැ කියලා කියනවා. ආත්ම 500ක් එතනින් චුත වෙලා ගිහිලා ආත්ම 500ක් බැල්ලියකගේ බඩේ. බැල්ලියකගේ බඩේ බලු පැටියෙක් වෙලා ඉපදුන උත්පත්ති 500ක්. හිතන්න එහෙම සසරක්. අද අපි මේ බණහන වෙලාවේ පින්වත්නි ලෝකෙ පුරා දුක් විඳින මිනිස්සු කන්න නැති මිනිස්සු දුක් විඳින මිනිස්සු කොයිතරම් ඉන්නවද? අද ඔය ඈත පිටිසර පළාත් වලට ගියා මේ වෙලාවේ විපක්ෂ නායකතුමනි හැලියට දාලා කැඳ ටිකක් හදන්න හාල් මිටක් නැති මිනිස්සු ඉන්නවා. මම දුප්පත් ගෙදරක දුප්පත් ගමක ඈත පිටිසර නියෝජනය කරන නිසා දුප්පත්කම මම හොඳට දන්නවා. ඈ පැපොල් ටිකක් කාලා ওই ඈත පළාත්වල දුප්පත් මිනිස්සු මේ අපි බණ කියන වෙලාවේ අද පොයිද? ඈ පැපොල් ටිකක් කාලා මුරුංග ටිකක් කාලා බජ්ජූල් ටිකක් හිරමොණෙන් ගාගෙන තලාගෙන කොච්චි ටිකක් දාලා කාලා ඈ ওই ඈත පළාත්වල කැඳට හාල් නැතුව මේ වෙලාවේ සමාහට මිනිසුන්ගේ කුඹුරු පාළු වෙලා ඉඩෝරේ ඇවිල්ලා වතුර නැතුව විවිධාකාර සමාජීය ප්‍රශ්න වලට මිනිස්සු මැරිහත් වෙලා අපි මේ මොනවා කතා කළත් විවිධ අය නම් සමහරලාට පින්වත්නි කියනවා මේ කොහෙද ඔය බොරු කියන්නේ, කොහෙද එම කන්න නැති මිනිස්සු ඉන්නේ, කොහෙද ඔව්වා තියෙන්නේ, ඔය මේ කන්න නැහැ කියන කට්ටිය මොකක් හරි ඔය සංවිධානයකට එකතු වෙච්ච කට්ටියක් තමයි කන්න නැහැ කියලා කෑ ගහන්නේ, ඒ සංවිධාන වලයි කෑ ගහන්නේ කියලා කියනවා. අර ඈත පළාත් වලට ගියාට පස්සේ කන කර උගස් තියපු මිනිස්සු, ඉඩකඩම් උගස් තියපු මිනිස්සු අලි ඇවිල්ලා වතු පිටි විනාශ කරලා පොල් ගස් ටික ගෙහෙල් ගස් ටික විනාශ කරලා අන්ත දුක් විඳින ඔබේ හඬ අද සිරස රූපවාහිනිය තුලින් මැදින් පෝයදා මම දේශනා කරන්න. මේ බණ විපක්ෂ නායකතුමනි අන්නර ගමේ බලාගෙන ඉන්න දුප්පත් මිනිස්සු වෙනුවෙන් මේ හඬ, ඒ දුක මේ හදවතට දැනෙන හාමුදුරු නමක් මම මේ ඇත්ත ලෝකෙට කියන්න ඕන. මේක තමයි සත්‍ය, මේක තමයි ඇත්ත. ඉතින් ඒ නිසා දැන් ආත්ම භාව 500ක් බැල්ලියෙක්ගේ බඩේ ඉපදුනා. ඒත් කියනවා බඩ පිරින්න ආහාරයක් ලැබුණ නැහැ කියලා. එතනින් චුත වෙලා ගිහිල්ලා අපේ ගෞතම සම්මා සම්බුද්ධ ශාසනයේ පින්වත්නි ප්‍රත්‍යහන්ත ප්‍රදේශයක අම්මා කෙනෙක්ගේ තාම දුප්පත් අම්මා කෙනෙක්ගේ බඩේ ඉපදුනා. මේ දරුවාගේ දරු ගැබ ඇති වුණු දවසේ ඉඳලා පින්වත්නි
ඒ ගමට කන්නවත් නැහැ. නැකත් බලන අය බැලුවා මොකද්ද මේ විපත්තිය, ලැබුගින්නක් ඇති වුණා. මොකද්ද මේ විපත්තිය කියලා බලනකොට දැක්කා කවුරු හරි දරු ගැබක් මේ ගමේ ඇති වෙලා තියෙනවා. බොහොම කාලගන්නි මිනිස්සේ දරු ගැබක් ඇති වෙලා තියෙනවා. බැලුවාට පස්සේ මෙන්න මේ ගෙදර අම්මට දරුවෙක් පිරිසිඳගෙන තියෙනවා කුසේ. මේ අම්මත් එක මුළු ගෙදරම එලවලම දැම්ම ගමෙන්ම. දරුවා කුසට ආපු දවස කන්න නැතුව පාරක් ගානේ කන්න නැතුව ඇවිද ගියා. ඇවිද ගිහිල්ලා පින්වත්නි මේ දරුවා බිහි කළා කියනවා. මේ දරු ගැබ දරාගෙන දන්සල් පෝලිමේ ඉන්නකොට පින්වත්නි, දන්සල් පෝලිමේ ඉඳලා දන්සල් ළඟට යනකොට පින්වත්නි, දන්සල් පෝලිමේ දාන ඉවරයි. දන්සල් ළඟට යනකොට දාන ඉවරයි. එක්කෝ මේ අම්මව මග ඇරිලා වෙන අයට දාන බෙදනවා. ඉතින් ඒ වගේ ආහාර නැතුව අම්මා කෙනෙක් කුසේ දරුවෙක් තියාගෙන ආහාර නැතුව දුක් විඳිනවා කියලා කියන්නේ බලන්න කොයිතරම් දුකක්ද කියලා. ඒ නිසා පින්වත්නි මෙහිම දුක් විඳය කියලා කියනවා. මෙහිම දුක් විඳලා මේ දරුවා බිහි කළා. දරුවා බිහි කරලා පින්වත්නි දැන් යන්තම් 6-4 තේරෙන වයසට, අවුරුදු 7ක් විතර වෙනකන් ඇවිද ගන්න පුළුවන් වයසට වෙනකන් අම්මා මේ දරුවා ආරක්ෂා කළා. කන්න ටිකක් අතර දුන්නත් බිම හලා ගන්නවා. නරක් වෙනවා, එක්ක පිලුණු වෙනවා. එක්ක මේ දරුවත් එක ගියොත් එහෙම දානිවත් ලැබෙන්නේ නැහැ. කවුරුවත් බලන්නේ නැහැ. පුදුම කරුමයක්. යන්තම් ටිකක් ලොකු වුණාට පස්සේ පින්වත්නි තැටියක් අතට දීලා, දැන් ওই ඉන්දියාව වගේ රටවල් වලට ගියාම අපි දකින්නවා හරියට හිඟන්නු ඉන්නවා. දැන් ලංකාවෙත් එහෙමනේ. ලංකාවේ කලර් ලයිට් එකක් ළඟට යන්න නැහැ නේද? අද බලන්න කලර් ලයිට් එකක් ළඟ වාහනේ කවදටත් වඩා හරියට ඉන්නවා මේ ඉල්ලන මිනිස්සු. වයසක අම්මලා ඉන්නවා වාඩි වෙලා, නැති බැරිකම් කියලා, අග හිඟතාවයන් කියලා ඉල්ලන අය කලර් ලයිට් එකල 25 30ක් ඉන්නවා. මේ කොළඹවට යනකොට හැම තැනම ඉන්නවා විවිධාකාර අපාරු අපහසුතාවයන් ගිය කියා. සමහරලා අර මහා කොරෝනා කාලේ සමහරලාට මිනිස්සු කියනවා කොරෝනා හැදිලාට මලාට කමක් නැහැ, බඩගිනීට වඩා වැඩිනේ කියලා. ඔය සමහරලාට බැංකු ළඟ මේ සුපිරි වෙළඳ සල්ලාසලට ගිහිල්ලා සමහරලාට මිනිස්සු ඉල්ලනවා, අතපානවා. ඉතින් එහෙම තත්වයක් තිබෙනවා. දැන් ඉන්දියාව වගේ රටවල් වලට ගියාම හරියට බලන්න පුළුවන් පින්වත්නි, මේ නැති බැරි කමට ඉල්ලගෙන කන මිනිස්සු, දුරු කෝටු ටිකක් වහලට දාලා වහල සෙවිලි කරගෙන ඉන්න මිනිස්සු. ලංකාවෙත් එහෙමයි. එහෙමයි ඕනතරම් මේ ලංකාවේ පිටිසර පළාත්වල, ඈත පළාත්වල වතුර ටික බොන්න නැති මිනිස්සු. ඈ ඒ ඕනේ තරම් මේ ඈත පළාත්වලට ගියාම මේ වගේ අමාරු අපහසුතා තිබෙන සමහර පාසල් තිබෙනවා විපක්ෂ නායකතුමනි. අපි ඇස ගැටුන් නැති ඈත පළාත්වලට යනකොට සංගීත උපකරණ නැහැ. අපි පහුගිය කාලේ දැක මේ හැඳි දෙකක් අරගෙන තමයි යාලා සංගීත නාදය කරන්නේ, කලයකට තට්ටු කරන්නේ. බෙරයක් නැහැ. එහෙම පළාත් මේ ඈත පළාත්වල දුප්පත් ඉස්කෝල පළාත් තිබෙනවා. සමහරට අර පරණ එක පරිගණකින් ඉගෙන ගන්න දරුවෝ තාම මේ ඈත පළාත්වල ඉන්නව නැත්තේ නේ? තාම ඉන්නවා, අපේ රටේත් ඈත පළාත්වල ඉන්නවා. එහෙම දරුවෝ අපේ රටේත් ඉන්නවා. ඒ නිසා මතක තබා ගන්නට මේ දරුවගේ අතට පුංචි පාත්‍රා කෑල්ලක් දීලා, තැටි කෑල්ලක් දීලා ගොඩ පුතේ දැන් උඹත් එක්ක හිටියොත් මටත් කන්ට නැතුව මැරෙන්න වෙනවා. උඹමයි පුතේ තනියෙන් ජීවත් වෙන්න. දැන් තනියෙන් හිඟා කනවත් හිඟමනක්වත් ලැබෙන්නේ නැහැ. පින්වත්නි මෙහෙම යනකොට සැරියුත් හාඳුරු දවසක් පින්ඳ පාත කරගෙන යනවා. මේ ළමයා දැක්ක සැරියුත් හාඳුරුගේ පාත්‍රය පිරෙන්න දානි ලැබෙනවා. මේ තැටි කෑල්ලත් අරගෙන සැරියුත් හාඳුරුගේ පස්සෙන් පන්සලට යනකම් ගියා. ගිහිලා සැරියුත් හාඳුරු දානි වන්දන සූදානම් වෙලා ඉන්නවා. ඈතින් ඉඳගෙන සැරියුත් හාඳුරු දිහා මේ දානි නැති පින්ඳ මේ ආහාර නොලැබුණු පිඟන් කෑල්ලක් තියාගෙන, හිඟමන් නොලැබුණු පිඟන් කෑල්ලක් තියාගෙන බලන් ඉනවා. සැරියුත් හාඳුරු තමන්ට ලැබුණු දානෙ ටිකෙන් කොටසක් දුන්නා. දුන්නට පස්සේ මේ දරුවා මොකද කළේ? මේක හලා ගත්තා බිම. මේක හැලුණා කරුමේ මහත. හැල්ල දැන් බිම වැලිගොඩේ මේක අහුලනවා. එහෙමයි ඕන තරම් ඉන්නවා. වැලිගොඩේ මේක අහුලනවා. අහුලනවා දැකලා සැරිත් හඳු කල්පනා කළා, බලන්න කොයිතරම් කරුමයක්ද මේක. මෙහෙම පන්සලේ ටික දවසක් හිටියා. සැරිත් හඳු අධ්‍යයනය කළා මේක. අධ්‍යයනය කරාම දැනගත්ත මොහුගේ කර්මය, මොහු පැවිදි කළා. මොහුගේ නම ලෝසක හාමුදුරුවෝ තමයි ලෙඩවල් බහුලම හාමුදුරුව, බඩපිරෙන දානෙ නොලැබිච්ච හාමුදුරුවෝ, ඒ වගේම අඩු වයසෙන් පිරිනිවන් පාප හාමුදුරුවෝ, මහරහතන් වහන්සේ නමක් සැරියුත් හාමුදුරන්ගේ අවවාද අරගෙන හිත වැඩුවා, දියුණු කළා. හැබැයි ලෝසක හාමුදුරන්ට අපවත් වෙන මොහොත දක්වා බඩපිරෙන දානෙ ලැබුණ නැති බව. ලෝසක හාමුදුරන්ට බලන්න කර්මය කොහොමද කියලා නේ. ඊළඟ වක්කලි හාමුදුරුව වගේ ඇත්තෝ බැලුවට පස්සේ, වක්කලි හාඳුරෝ සිත පිහිටුවා ගන්නකොටම පින්වත්නි දැලිපිහි අරන් බෙල්ල කපා ගත්තා.
වකලි හාඳුරු. වකලි හාඳුරු පැවිදි වුණේම බුදු හාඳුරු දිහා බලාගෙන ඉන්නනේ. නේ වකලි යෝ ධම්මන් පස්සති සෝමන් පස්සති. ධර්මයේ දකින්නවා කියන්නේ මා දැක්කා වාගේ. වකලි හාඳුරු හරි ප්‍රියමනාප ලස්සන කෙනෙක්. ලස්සන දේවල් වලට කැමති කෙනෙක්. ඈතින් ඉඳන් බුදු හාඳුරු දිහා බලන් ඉන්නවා. හැබැයි මෝඩකමෙන් නෙමෙයි. යම්කිසි නුවණකුත් ඇතුව බුදු හාඳුරු ළඟින් ඇසුරු කරන්න හරි කැමති. ගිජුගුළු පව්වේ බුදු හාමුදුරු වැඩ ඉන්න කාලේ පින්වත්නි දෙවි කෙනෙකුට කරපු දේශනාවක් අහලා ඒක ස්වාමින් වහන්සේ නමකින් ඇහුවම ස්වාමින් වහන්සේ කිව්වා ඔබ ගැන බුදු හාමුදුරු දේශනා කළා මගේ පුත්‍ර වූ වක්කලි කවදාවත් සිත පිහිටුවා ගන්න නැතුව කලුරිය කරන්නේ නැහැ කියලා බුදු හාමුදුරු කිව්වා කියලා අහගත්තා. අහගෙන කල්පනා කළා මං සිත පිහිටුවන්න ඕන කියලා. සිත පිහිටනකොටම උන්වහන්සේ කල්පනා කළා බැරි වෙලා හරි සිත බිඳිලා කැඩිලා ගියොත් එහෙම පිහිටුවා ගත්තු විට දැලි පිය ආරම් බෙල්ල කපා ගත්තා. ඔය මහරහත් උනත් කර්ම පරිසම් දීපු හැටි. ඊළඟට පින්වත්නි සමහරලාට හොඳ පැත්තට බැලුවොත් සීවලි හාමුදුරු වගේ ගත්තම උන්වහන්සේලා ගත්තට පස්සේ ගහක් ගලක් උඩ හිටියක් දානේ ලැබෙනවා. නේද? දානේ ලැබෙනවා. ඊළඟට පින්වත්නි නිරෝගීමත් භික්ෂූන් අතර අග්‍රස්ථානය. උන්වහන්සේ සමහර සම්බුද්ධ ශාසනවල එක අවස්ථාවක භික්ෂුන් වහන්සේලාට පින්වත්නි සුපුස්පික කියලා රෝගයක් ඇදෙනවා. හිමාලයේ මල් ආග්‍රහණය කළ බුදුහාමුදුරුව ප්‍රධාන භික්ෂූන්ට රෝගයක් ඇදුණා උගුරේ අමාරුවක් මල් වල සුවඳ ආග්‍රහණය කිරීම. බෙහෙත් කැඳක් හදලා පූජා කළා. පූජා කළා ප්‍රාර්ථනා කළා සංසාරේ කවදාවත් මට රෝගයක් නොම වේවා. මට සුවපත් භාවය ලැබේවා. තව අවස්ථාවක බුදුහාමුදුරුව ප්‍රධාන මහා සංඝරත්නයට උණසන්නිපාතය ඇදෙනවා. ඒත් ඖෂධීය ආහාරයක් පූජා කළා ප්‍රාර්ථනා කළා මම නිරෝගීමත් වේවා. මම නිරෝගී භික්ෂුන් අතර අග්‍රස්ථානය මට ලැබේවා. එහෙම තනතුරු දෙනවා දැකලා ප්‍රාර්ථනා කළා. දැන් මෙතන බලන්න පින්වත්නි මේ ස්වාමින් වහන්සේ එදා සරියුත් හාමුදුරු දිවසින් බලනකොට දැක්කා තව වැඩි දවසක් නැහැ ලෝසක හාමුදුරන්ට. අද පිරිනිවන් පානවා. බඩ පිරෙන දානයක් ලැබෙනල දාන්නේ බෙදාගෙන යනකොට ඒ දම්පොලේ ඉන්න අයට පේනවා උන්වහන්සේගේ පාත්‍රය පිරීලා වගේ. ඒක වෙතෙන්ට යනකොට ව්‍යංජන ඉවරයි. දානේ ලැබෙන්නේ නැහැ. පුදුම කරුමයක්. එදා සරියුත් හාමුදුරු වැඩම කළ ආයුෂ්මතුන් වහන්සේ මං පිණ්ඩපාත කරගෙන එනවා. ඔබ වහන්සේ වඩින්ට පාද මම අද දානි හදාගෙන එනවා. දානි පිණ්ඩපාත රජගෙදරට වැඩම කළා. රජතුමා ඉක්මනින් දානි සූදානම් කළ ප්‍රණීතව රාජභෝජනය පිළිගන්නවා. සරියුත් හාමුදුරු දානි පාත්‍රය අරගෙන වඩින්ට සූදානම් වෙනකොට රජතුමා ඇහුවා මේ ස්වාමින් වහන්සේ කොහෙද මේ වැඩම කරන්නේ? දේවයන් වහන්සේ මේ ආරාමේ ගිලන් භික්ෂුවක් ඉන්නවා අද පිරිනිවන් පානවා මහරජතුමනි. උන්වහන්සේට මේ දානේ ගානේ ඔබ වහන්සේ ඔක වළඳන්ට ආයි මෙහි දානේ නැතුවද නේද? රාජභෝජන ඕන තරම් තියෙනවා. මම දාන එකක් හදලා යවන්න. අරක් කැමියට වියන කෙනාට කුස්සියට කිව්වා. ඇමතිවරයෙකුට කිව්වා. මේ මිනිස්සු හොඳට ප්‍රණීතව දානි පාර්සලයක් හැදුවා. හදලා ඉවර වෙලා තවත් සේවකයෙකුට දුන්න. ඒ සේවකයා තව කෙනෙකුට දුන්න. එයා මේක අරගෙන යනකොට පින්වත්නි මග තොටේදී පන්සල පැත්තට යන දරුවෙක් මුණ ගැහුණා. කොළුවෙක්. කොහෙද කොහෙද යන්නේ කියලා ඇහුවා. මේ මම පන්සල පැත්තට යන්නේ ආයිවා. එහෙනම් මේ දාන එක පන්සලේ භික්ෂුන් වහන්සේ නමක් ඇති රජතුමාගේ ගෙදරින් රජමාලිගාවෙන් දුන්නයි කියලා පූජා කරන්න. හොඳයි කිව්වා. මේක හරිම සුවඳයි මේ කෑම එක අරගෙන යනකොට. හරි සුවඳයි. දැන් මේ දාන එක අරගෙන යනවා පින්වත්නි මගදී කල්පනා වුණා මේ තරුණයාට ළමයාට හාමුදුරුවරුන්ට නම් රජමැදුරෙන් දානේ ලැබෙනවා. ඉතින් මේ අපිට මේ ලැබෙන්නේ නැත්තේ හරි මේක ප්‍රණීත ඇති හරි සුවඳ ඇති රාජභෝජනනේ මේක තියෙන්නේ. කල්පනා කරා මේකෙන් ටිකක් ආහාරයට ගන්න ඕන කියලා. මග තියාගෙන ලියාගෙන භාගයක් ඇවවා. ඉතුරු භාගය උතාගෙන ගියා. පන්සල පෙනිපෙනි කල්පනා කළා මේකේ භාගයක් ආපු එක දෙනේකේ තේරුමකුත් නැහැ. ඉතුරු භාගෙත් කනවා. එදත් දාන්නේ නැහැ. මේ සරියුත් හාමුදුරු පන්සලට වැඩම කළා. ආයුෂ්මතුන් හස්ස දානේ ලැබුණා. දානේ ලැබුණේ. දැන් දානේ වළඳන වෙලාවත් පව් වෙලා. සරියුත් හාමුදුරු දිවසින් බලනකොට දැක්කා අන්තිමට පිරිනිවන් පාන දවසේ දානේ වැරදිලා. දැන් පින්වත්නි සරියුත් හාමුදුරු ඉක්මනින්ම පාත්‍රාසිරු අරගෙන නැමත රජමාලිගාවට වැඩම කළා. චතුමදුර පිණ්ඩපාත කළා. මේක ගිලම්පසක් විදියට වළඳන්න පුළුවන්. මනුස්ස ලෝකයේ තියෙන ප්‍රණීතම ආහාරයක් ගිලම්පස වශයෙන් පූජා කරන්නේ චතුමදුර. චතුමදුර පාත්‍රයේ පිරෙන්න අරගෙන ඇවිල්ලා ලෝසකාන්දුරන්ගේ අතට දෙන්න කල්පනා කළා. කල්පනා කළා පෙර සංසාරේ කරගත්තු මහා අකුසලයේ නිකං කෙනෙක් නෙමේ මහරහතන් වහන්සේ නමගේ දානේ වරද්දපු අකුසලය නේද? ඒ නිසා එක්ක මේක අතුරු දහන් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මේක හලා ගන්න පුළුවන්. මේක නැති වෙන්න පුළුවන්. ඒ නිසා මගේම අතේ තියලා ආයුෂ්මතුන් වහන්සේ මේ දානේ වළඳන්න කියලා බඩ පිරෙන්න චතුරු මදුර වැළඳුවා. මේ දවසේ විතරයි පින්වත්නි බඩ පිරෙන්න දන් වැළඳුවේ උන්වහන්සේ අපවත් වෙන දවස විතරයි. ඒ නිසා මේ දේශනාවේ හරි අපූර්ව දෙයක් මම ඔබට කියනවා. ද්විපාදකෝ අයං අසුති
දුගන්දෝ පරිහිරති නානා කුණප පරිපූරෝ. මේ කකුල් දෙක නැමැති කණු දෙක උඩ තියලා තියෙන පිනවද අසූචි කලය. ඒකනේ යත්ත කතාව. කකුල් දෙක කියන කණු දෙක උඩ තියලා තියෙන අසූචි කලයක්. දැන් සමහල්ලාට තිරිසන් සතෙක් ගත්තට පස්සේ ඒ තිරිසන් සතාගේ ගන්න දෙයක් තියෙනවා. දැන් පහුගිය දවස්වල බොහෝම පූජනීයත්වයට පත් වුණානේ. අද බණේදී අපි කිව්වත් කමක් නැහැ විපක්ෂනායකතුමනි දුම්ගම්මේ රාජා. ඕම පූජනීයත්වයට කවි ලිව්වා, සින්දු ලිව්වා, විවිධ ඔය මේ සෝෂල් මීඩියා වලින් සල්ලි හම්බවර ගන්න කට්ටිය විවිධාකාර දුක් අඳෝනා නැලවිලි ගීතිකා දාලා. නමුත් නැදුම්ගමුවේ රාජාගේ ඒ දළ දෙක පිටුපස, ඔහුගේ ලය පිටුපස සැඟවුණු කතාවක් ඔහු ලෝකෙට කිව්වා. උඹලා අඬනවා තමයි මිනිසුනේ. එවුනාට උඹලට අමතකුණාද මං කාලෙක කොටන් ඇද්දා, අර හොරණ දිහා ලී මෝලක කොටන් ඇද්දා යකුණේ. ඒ ඇතා කියනවා ඉතින් ඈ මං උපන්නේ යකුණේ කැලේට වෙලා ඉන්නයි මං උපන්නේ. මගේ නිජ භූමිය වාස භූමිය ඒක. උඹලා ගෙනල්ලා නැටුවා පෙරහැරේ ගෙනිච්චා ඒක ඇත්ත. මගේ මොකක් හරි වාසනාවකට මං කරකැවිලා ආවා ඒකත් ඇත්ත. හැබැයි ඇතෙක් දැන් කාවන් ගැන අපි ළඟ ඉතිහාසයේ කාවන් කියන ඇතා ගැන හුදෙකලා තනි අලියා පිළිබඳ කතා කළා නේද? ලෝකෙම අවධානය යොමු වුණා. ඒ නිසා මේ අලි ඇත්තු සහ සත්වයෝ පිළිබඳ කතා කරද්දී ලෝකය දැන් මේ තියෙන වසන විවිධ දේවල් බැලුවම පෙන්වත්නි අපිට කල්පනා වෙනවා අපි සත්ව ලෝකෙට කරන හිංසනය වැඩි එක පැත්තකින්. සත්ව ලෝකෙට හිංසනය කරන හිංසනය වැඩි. ඊළඟට අපි මිනිස්සු විදියට සමහර අවස්ථාවල එක සතෙක් ගැන පූජනීයව කතා කරනකොට ඒ ලයිස්තුවේ ඉන්න තව අප්‍රමාණ සත්තු ඉන්න දුක් විඳින මං එතන ඉන්නේ. මේක මගේ පුද්ගලික මතය. මං එතන ඉන්නේ. අපිට ඒක හැඩ වුණාට, අපිට ඒක ලස්සන වුණාට බුද්ධ කාලෙත් අලියත්තු තිරිසන් සත්තු පෙරහැරවල් යුද්ධ සඳහා යොදාගෙන තියෙනවා. ඒක හරි. හැබැයි අපි ඉන්නේ යම් තැනක නම්, අපිට යම් තේරෙන තැනක නම්, අපි හඳට ඉරට යන්න පුළුවන් තාක්ෂණයේ දිනු කරන යුගයක නම් ඉන්නේ. අපි තව ටිකක් කල්පනා කරන්න ඕන නේද මැතිතුමනි? අපි තව ටිකක් හිතන්න ඕන, කල්පනා කරන්න ඕන. ඉතින් සමහර වෙලාවට නැදුම්ගමුවේ රාජා ඔහු සතෙක් විදියට ලැබපු වාසනාවක් වෙන්නත් පුළුවන් පුංචි සුළු මොහොතක්. මේ තාත්තගේ කකුල් දෙක අල්ලලා වැන්දේ නැති අපේ රටේ මිනිස්සු නැදුම්ගමුවේ තාගේ කකුල් අල්ලලා වැන්දන්නේ. ඒ ඇයි? ඒ මේ මාධ්‍යවල පෙන්නන නිසා. සමහරට මේ මාධ්‍යවල ගිහිල්ලා මේ මයික් එක ඇල්ලුවට පස්සේ අඬනවා. අම්මගේ මලකෙ දෙට අඬපු නැති උන්දලා නැදුම්ගමුවේ රාජා මැරිච්ච දවසේ අඬුවානේ අපේ රටේ. ඒ නිසා මතක තබා ගන්න පින්වත්නි, නැදුම්ගමුවේ රාජා ගැනත් මේ තිරිසන් සත්තු ගැන මතක් කරද්දී අපි මතක් කරන්න ඕන. අපි පින් දෙන්න ඕන අපේ දළදා හාමුදුරුව වසර 13ක් වඩම්මලා නේද? ඈ 13 වතාවක්ද පොද සම්බන්ධ වෙලා 12 වතාවක්ද පොද කරුණු වැඩම්මුවා කියලා මං අහගෙන තිබුණා. ඒ නිසා එව්වට අපි පින් දෙන්න ඕනේ. තිරිසන් සතෙක් වුණත් අපි පින් දෙන්න ඕන. හැබැයි මේ හැම පණිවිඩයක්ම හරහා මැදින් පෝයේදා යම් පණිවිඩයක් සමාජගත කරගත යුතුයමයි. අද මේ කරන මහා කුසල් නැදුම්ගමුවේ රාජා ඇතුළු පින්වත්නි දළදා කරඬුව වඩම්මන්න දරදා පෙරහැරේ පෙරමුණේ ගිය සියලු මහස්ති රාජයන් වහන්සේලා සිහිපත් කරන්න ඒක අපි අවස්ථාවක් කරගමු. ඒ වගේම මේ මුළු මහත් ලෝකෙම මනුස්ස කියාකාරකම් නිසා යම් ප්‍රාණියෙක් නැති වුණා නම් ඒ සියලු සත්වයෝට පින් දෙන්න. අපි එහෙමනේ භූතාවා සම්භවේ සීවා සබ්බේ සත්තා භවන්තු සුඛිතත් අපි එහෙමනේ කියන්නේ නේද? කරණීය සූත්‍රය කියන්නේ ඈ ඉපදිච්ච ඉපදින්න ඉන්න ඉපදිච්ච නැති අන්තරික්ෂේ ඉන්න කකුල් තියෙන බා නැති බහුපා තියෙන බඩගාන මේ සියලු සත්වයෝ සූපත් වේවා කියන එකනේ අපේ ප්‍රාර්ථනාව. ඊළඟ එක තමයි මේ සත්ව යොදා ගැනීමේදී පින්වත්නි සමහර ඇත්තන්ගේ රදලකම පෙන්වන්න මේවා භාවිත කරන්නේ. ඉතින් අපි ආන්දරෝ කිව්වත් කමක් නැහැ. අපි මහා රජ මහා විහාර කියලා පෙන්වන්න ඇතෙකුත් ඉන්න පන්සල. නේ සමහරලාට සමහර ඇත්තෝ ඉන්නවා ඒ ආගම් ඇත්තෝ ඇතෙක් ඉල්ලනවා වෙන එකක් නෙමෙයි ඉල්ලන්නේ ඇතෙක් ඉල්ලනවා. ඇයි ඇතෙක් ඉල්ලන්නේ? අපේ තිබෙන ඒ මේ ලොකු පැතිරුණු බව අපේ සද්දන්ත බව පෙන්වන්නේ. සමහරලාට මේ අපිට වෙලා තියෙන දේ ඈ අපේ රදලකම අපේ පාණ්ඩිත්‍ය අපේ මහා තිබෙන දැවැන්ත බව සමහර තිරිසන් සතෙක් නිසා අපි පෙන්වන්න විදහා පාන්න බලන යුගයකද අපි ඉන්නේ කියන කල්පනාව අපි තුල තිබෙන නිසා මේවන් පිළිබඳ පූජ්‍ය පක්ෂයද ගිහි පැවිදි සියලුම දෙනාද සාවධානව මැද තැනක ඉඳගෙන කල්පනා කරන්නට අද මැදින් පුරපසළොස්වක පෝදා ධර්ම දේශනාව හේතු වාසනා කරගත යුතුයමයි. ඒ නිසා අපි අද ප්‍රාර්ථනා කරනවා පින්වත්නි කකුල් දෙක නැමැති කණු දෙක උඩ අසුචි කලයක් තියන් ඉන්න අපි. ඇයි අපි ඉරිසියා කරන්නේ? ඇයි අපි ක්‍රෝධ කරන්නේ? ඇයි අපි වෛර කරන්නේ? ඇයි අපිට කර්මය ගැන නොතේරෙන්නේ නොපැහැදෙන්නේ?
එහෙම යම් කිසි කෙනෙකුට නොතේරෙනවා නම් නොපැහැදෙනවා නම් පරන්වා අවජානෙය කිමන් යත්‍රා දාසන. අනේ ඒ ඇයට මේකේ යථාර්ථය තේරෙන්නේ නැති කම නිසා වෙන මොකද ඒයට අනුකම්පා කරන්නට කිව්වා. අනුශාසනාවේ එහෙම දේශනා කරා. ඒ නිසා පින්වත්නි අද අපි ප්‍රාර්ථනා කරනවා ධර්ම දේශනාව අවසන් කරන්නට අවශ්‍ය කරන අවසාන විනාඩි කිහිපයක් අපි පැමිණලා තිබෙනවා. කාල වේලාවේ හැටියට අවශ්‍ය කරන අනුශාසනාවක් සියලුම දෙනා වෙනුවෙන් මේ හිතන්න දෙයක් දුප්පත් ඔබ වෙනුවෙන් ආදරණීය දරුව වෙනුවෙන් තරුණැත්තු වෙනුවෙන් සතාසිව්පාව වෙනුවෙන් මේ මුළු මහත් විශ්වය වෙනුවෙන්ම බොහෝම කරුණාවෙන් දේශනා කොට වදාළේ බුදුරජාණන් වහන්සේගේ දේශනාවේ යම් පුංචි කොටසක් ඔබට හිතන්න මානයක් පමණක් මේ දේශනා කළේ මේ ඔස්සේ හිතාගෙන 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 යන්න කල්පනා කරගෙන යන්න ඔයත්තන්ගේ ජීවිත සාර්ථක වේවි. එහෙනම් අද අපි ප්‍රාර්ථනා කරනවා සිරි සදහම් සෙත ධර්ම දේශනා මාලාව අද විපක්ෂ නායක කාර්යාලයේ අපේ පින්වන්ත ශාසන දීපන අභිමානී ශ්‍රී ලංකා ජනරංජන අපේ පින්වන්ත විපක්ෂ නායකතුමා සජිත් ප්‍රේමදාස මැතිතුමා ඔබතුමාගේ පියා පිළිබඳ කියද්දි මමත් දකුණු පළාතට සම්බන්ධ නිසා දකුණේ මිනිස්සු ඔය කොළොන්න පැත්තට යනකොට ඔබතුමාගේ තාත්තව ආගමක් කළා සලකන මිනිස්සු ඉන්නවා. ප්‍රේමදාස මහත්තයා කියලා. එහෙම කියන්නේ ආදරේ. ප්‍රේමදාස මහත්තයා කිව්වට පස්සේ ගම්මුදා බිහි කරලා ඒ ගොඩනගපු දේවල් හදපු දේවල් තුල ඔබතුමාගේ පියා පිළිබඳව පුදුමාකාර ආදරයක් දෙන වැඩිහිටි පරපුරක් අපිත් ඔය ලංකාව පුරා වැඩම කරනකොට දැකලා තියෙනවා. ඒ ආදරය අදත් තියෙනවා. ඒ ආදරය ඔබතුමාටත් තිබෙනවා. ඒ ගෞරවය තිබෙන ඔබතුමා දකුණු පළාත නියෝජනය කරගෙන තිස්ස මහරාම හම්බන්තොට නියෝජනය කරගෙන මේ කටයුතු කරගෙන යනකොට ඒ පළාත් නියෝජ ඒ ආදරය ඔබතුමා ලබලා තියෙන නිසා එතුමාව සිහිපත් කරන්න ඕන. එතුමා මහා දෙවන්ත දෙයක් කර්මාන්ත ආරම්භ කරලා ගොවි ජනපද ආරම්භ කළ ගම්මුදා හරහා ලොකු දෙයක් ඊළඟට කලාකරුවන්ට හරි ආදරේ නායකයෙක් කලාකරුවන්ට පුදුම ආදරයක් තිබේ. ඊළඟට ඔබතුමාගේ මෑණියන් අද මේ අවස්ථාවට සහභාගී නොවුනත් ආදරණීය විශේෂයෙන්ම මෑණියන් ඒ මෑණියන්ව අපි තාම පිං සිතින් යුතුව සිහිපත් කරන්න මොකද ඔබතුමා පිළිබඳව හීන දකින අම්මකෙනි මං අධ්‍යයනය කරලා තියෙන්නේ එහෙමයි. ඔබතුමා පිළිබඳ හීන දකින ඔබතුමා හරි ආදරේ අම්මට අපි අධ්‍යයනය කරලා තිබෙන එනිසා ඒ ආදරයේ මෑණියන්ගේ ලැබෙන ඔබතුමා හොඳ ගමනක් යනකොට සසුනට අරුණතුලින් මේ පන්සල් වලට උදව් කරනකොට මං හිතන්නේ සංඝාවාස හදාගන්න ඔබතුමා කළ සේවය කියන්නේ කොට විනාඩි 45ක් මට බණ කියන්න තියෙනවා. ඈ මේ 45 නෙමෙයි තවත් දවස් ගාණක් කියන්න පුළුවන්. තව විනාඩි 2යි 3යි මට බණ අවසන් කරන්න තිබෙනවා. එනිසා ඒ කරපු සේවාව සියල්ලම සිහිපත් කරන. ඒ වගේම ඔබතුමාගේ ආදරණීය බිරිඳ ජනනි ප්‍රේමදාස මැතිණිය සෑම දෙයකටම හේවණල්ල වගේ ළඟ ඉන්න අද මැදින් පෝයදා සිහිපත් කරන්න ඕන. මොකද බුදුහාඳුරෝ යසෝදරාව හොයාගෙන ගියපු දවසේ අද අපි සිහිපත් කරන්න. ඒ වගේම අපේ තිස්සන අත්නායක මැතිතුමා ප්‍රධාන මේ අවස්ථාවට සහභාගී වෙන අපේ මෙතුමන්ලා ප්‍රධාන සියලුම දෙනා ලේකම්වරු මැති ඇමතිවරු සියලුම දෙනා පින්වත්නි අපි ඉතාම පිං සිතින් යුතුව සිහිපත් කරනවා. විශේෂයෙන්ම ඇඹිලි පිටියේ පදලංගල මගේ ගම වුණාට නායකතුමනි මං හෝමාගම තමයි නියෝජනය කරන්නේ. ඉතින් හෝමගම ආසන සංවිධායකතුමා අපේ එරංග වැලියන්ගේ මැතිතුමා මම මේ වඩිනකොට මගදි කතා කළා. අද අපිට හරි සතුටක්. ඔබතුමා අපේ නායකතුමා වෙනුවෙන් ධර්ම දේශනාවක් කරනවා කියලා දැනගත්තාම එනිසා එතුමන් ලැබතුළු සියලු දෙනා සිහිපත් කරමින් අද පුණ්‍යානුමෝදනා කරනවා. මේ පින් සියලු දෙනාට මියගිය සියලු දෙනාට ලැබේවා. නිවන් සුව වේවා. සුජීවත් වෙන සියලු දෙනාට මේ පින් හේතු වාසනා වේවා. නිරුක් නිරෝගී චිරජීවනයේ වාසනා ගුණ වාග්ය වේවා. සියලු කටයුතු සර්වප්‍රකාරයෙන් සාර්ථක වේවා. සියල්ල සර්වප්‍රකාරයෙන් සිදු කරගන්න මෙය ආශිර්වාදයක් බවට පත් වේවායි ඇඹිලි පිටියේ පදලංගල වරායායි සමිත හාමුදුරුවෝ විදියට මම ප්‍රාර්ථනා කරනවා. ආකාසත්තා ච බුම්මත්තා දේවා නාග මෛද්దికා පුඤ්ඤං තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක සාසනං චිරං රක්ඛන්තු දේශනං චිරං රක්ඛන්තු මං පරන්ති. ඔබ හැමට යහපතක් වේවා. අද දේශකයන්න් වහන්සේ විචි